ඉතින් අනුනේ ඔන්න සුබ දවසක්. අද මම කියලා දෙන්න යන්නේ කොහොමද GIMP එකෙන් ෆොටෝ එකක් එඩිට් කරගන්න කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝස් දෙකක් GIMP එකට ඉම්පෝර්ට් කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මම පොඩි ළමයිගේ ෆොටෝ එකක් තමයි ගත්තේ. මගේ නෑදෑ කෙනෙක්ගේ. ඉතින් මම මෙන්න මේ විදිහට zoom tool එක පාවිච්චි කරලා zoom කරගත්තා. ඊට පස්සේ path tool එක අරගෙන මම මේ ළමයාව කපා ගන්නවා. ඊට පස්සේ එයාගේ බොඩි එක කපාගෙන, ඒ කියන්නේ එයාව කපාගෙන මම වෙන background photo එකට move කරගන්නවා. ඉතින් මම පොඩ්ඩක් මේ ටික ඉක්මනට යවන්නම්. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට use කරනකොට තේරෙනවා. ඉතින් මම දැන් මේ පිළිගන්න විදිහට සාමාන්‍යයෙන් රවුමක් ගන්න විදිහ, ඊට පස්සේ පොඩි තැන් සාමාන්‍යයෙන් path tool එකෙන් ගන්න පුළුවන්. ෆෝන් එකකින් ෆොටෝ එකක් එඩිට් කරනකොට ගොඩක් ඇඩ්වාන්ස් මේ කම්පියුටර් එකකින් ෆොටෝ එකක් එඩිට් කරනකොට ඒකින්ද පුළුවන් තරම් බලන්න ෆෝන් එකකින් ෆොටෝ එක එඩිට් කරන්නේ නැතුව කම්පියුටර් එකකින් වගේ එඩිටින් වලට යන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේ tool එකෙන් path tool එකෙන් මේ විදිහට මේ ළමයාව මේ ෆොටෝ එකෙන් කට් කරලා අරගන්නවා. ඉතින් මේකට සාමාන්‍ය ටික වෙලාවක් යනවා. ඕගොල්ලන්ට අත හුරු වුණාට පස්සේ ඉක්මනට මේ වැඩේ කරගන්න පුළුවන්. මම පොඩ්ඩක් මේක ස්පීඩ් කරලා තියෙන්නේ ඕගොල්ලන්ට කාලය යන හින්දා. ඉතින් මම මෙතනදී යූස් කරලා තියෙන්නේ GIMP කියන software එක. ඒ වගේම මම මේ ෆොටෝ එකට පාවිච්චි කරලා තියෙන්නේ මුලින්ම path tool එක පාවිච්චි කරා. ඊට පස්සේ rotate tool එක, scale tool එක, move tool එක, ඒ වගේම zoom in out කරන්න, zoom එක අඩු වැඩි කරන්න zoom tool එක වගේම පොඩි තැනක් erase කරන්න ගත්තා. ඒකට ගත්තා erase tool එක. ඊට පස්සේ මේ ළමයාව දෙපැත්ත මාරු කරන්න. ඒ කියන්නේ වම් දකුණ හරවන්න flip කියන tool එක පාවිච්චි කරා. ඉතින් ඊට අමතරව කිසිම tool එකක් මම පාවිච්චි කරලා නැහැ. ඉතින් අද බලමු කොහොමද මේ tools ටිකෙන් විතරක් මේ වැඩේ කරගන්නේ කියලා. ඔයගොල්ලෝ පුළුවන් තරම් ෆොටෝ එකක් එඩිට් කරන්න ගන්නකොට පුළුවන් තරම් මුළු බොඩි එකම තියෙන ෆොටෝස් හොයාගන්න බලන්න. එතකොට ඔයගොල්ලන්ට ඕන ෆොටෝ එකට ඒ ෆොටෝ එක මේ යූස් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් මගේ ෆොටෝ එකේ එහෙම කකුල වම් පැත්තේ කකුල, වම් පැත්තේ දකුණු පැත්තේ එක පැත්තක කකුලක් මේ පොඩ්ඩක් පේනවා අඩුයි. ඒ කියන්නේ ෆොටෝ එකේ නෑ. එතකොට අර මම පොඩ්ඩක් වෙන ෆොටෝ එකකට යනකොට අනිත් පැත්තේ කකුල අරගෙන පොඩි ෆොටෝ එක එඩිට් කරලා තමයි ගන්න වෙන්නේ. හරි, ඊට පස්සේ මම දැන් අතනින් ෆොටෝ එක ඔක්කොම tool එකෙන් කපාගෙන ඉවර වෙලා copy කරලා එහා පැත්තේ background එකට paste කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙනවා scale කියන tool එක. scale කියන tool එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට size එක අඩු වැඩි කරගන්න. scale tool එකේ මැද්දේ click කරගෙන ගියොත් ඔයගොල්ලන්ට පොඩ්ඩක් move කරගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට move tool එක ඕනේ නැහැ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මේක rotate කරගන්නවා. rotate කියන tool එක අරගෙන rotate කියන tool එකක් තියෙන scale කියන tool එකේම එතන right click කරාට පස්සේ ඔයගොල්ලන්ට rotate කියන tool එක වගේම flip කියන tool එකත් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම move කියන tool එක අරගෙන මේ විදිහට ඌමනා තැනින් එයාව තියා ගන්නවා. rotate tool එකෙන් කරන්නේ මේක angle කරගන්න එක ඔයගොල්ලන්ට ඌමනා විදිහට. තව tools ගොඩක් තියෙනවා. මම ඔයගොල්ලන්ට ඉස්සරහට videos වල දෙකේ එන්නම්. දැන් මම මෙතනදී flip කියන tool එක අරගෙන මෙයාව අනිත් පැත්ත හරව ගන්නවා. හොඳට මතක තියාගන්න flip කියන tool එක click කරපු ගමන් මේ ෆොටෝ එක අනිත් පැත්තට වෙන්නේ නැහැ. flip කියන tool එක ඔයගොල්ලෝ click කරලා ඌමනා ෆොටෝ එක උඩ click කරන්න ඕනේ. එතකොට තමයි ෆොටෝ එක අනිත් පැත්තට හැරෙන්නේ. ඊට පස්සේ මම ආයෙ පොඩ්ඩක් මට ඌමනා විදිහට මේක rotate කරලා scale කරලා මට ඌමනා විදිහට හදා ගන්න. ඉතින් ඔයගොල්ලන්ගේ ෆොටෝ එකත් ඔයගොල්ලන්ට ඌමනා විදිහට scale කරලා rotate කරලා ඔයගොල්ලන්ට ඌමනා position එකකින් තියාගන්න ෆොටෝ එක. zoom කියන tool එක අරගෙන මම පොඩ්ඩක් මෙතන zoom කරගත්තා. ඔයගොල්ලන්ට පේන්නේ නැති මගේ මෙතන කකුල පොඩ්ඩක් ප්‍රශ්නයක් තියෙනවා. එතන අඩුයි ෆොටෝ එකේ. එතකොට මම මෙතන erase කියන tool එක ගත්තා. erase කියන tool එක ගන්නකොට erase කියන tool එකට erase කියන tool එක නිකන් වැඩ කරන්නේ නැහැ. අපි මෙතන layer එකකට තමයි අපි මේක add කරගන්න ඕනේ. හරි, ඉතින් ඊට පස්සේ erase tool එක අරගෙන මම මේ විදිහට මෙතන කකුල පොඩ්ඩක් erase කරගන්නවා. ඒ කියන්නේ බෝතලයට ඇතුල් පැත්තෙන් තියෙන විදිහට. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට erase tool එක උමනා වෙන එකක් නැහැ. ඕගොල්ලෝ යොදා ගන්න photos එකත් එක්ක. ඉතින් ඊට පස්සේ මේ ෆොටෝ එකේ ඔක්කොම දේවල් හදලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක එක්ස්පෝර්ට් කරගන්න. ඒ කියන්නේ අපේ කම්පියුටර් එකට උමනා තැනට සේව් කරගන්න. ඉතින් මේ විදිහට ඔයගලන්ට උමනා හැඩයකට මේ erase tool එක පාවිච්චි කරන්නත් පුළුවන්. හරි, ඉතින් ඉස්සරහටත් මම ඔයගලන්ට වීඩියෝස් ගේන්නම් මේ වගේ. ඊට පස්සේ මම zoom out කරලා පොඩ්ඩක් පෙන්නන්නම් ෆොටෝ එක මොන වගේද කියලා. හරි, ඊට පස්සේ මම දැන් යන්නේ මේක එක්ස්පෝර්ට් කරගන්න. ඒ කියන්නේ සේව් කරගන්න.
ෆයිල් වලට යනවා ෆයිල් වලට කියලා export as කියන එකට යනවා ඊට පස්සේ උඩින් මෙන්න මෙතන export image කියන එකේ උඩ name එක දෙන්න දෙනවා ඒ වගේම location එක දෙන්න දෙනවා ඒ කියන්නේ browser එක ඊට පස්සේ මෙතන යට තියෙන export කියන බටන් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් export කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ පොඩි menu box එකක් එනවා එතනක් තියෙනවා export කියලා එකක් ඊට පස්සේ export වෙනවා ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට photos ටික බලා ගන්න පුළුවන් ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි ඔයගොල්ලන්ට සුබ දවසක්